ඉතින් ලස්සන සිකුරාදා දවසෙන් දැන් ඔන්න ඔබට තවත් අලුත්ම ආරංචියක් ගැන කතා කරන්න තමයි සූදානම් වෙන්නේ. අත්‍තරම් කිව්වොත් මේ වෙනකොට අපි සුන්දරත්වය ගැන කතා කරනවා, අපි අපේ දේවල් ගැන කතා කරනවා, සහ මේ වෙනකොට අපි තාක්ෂණය කියන දේවල් ගැන කතා කරනවා. තාක්ෂණය දවසින් දවස දියුණුවට පත් වෙමින් තියෙන. ඉතින් මේ දියුණුවට පත් වෙමින් තියෙන තාක්ෂණයත් අපේ සුන්දරත්වයට ගොඩක් ඒකාකාරීව බලපානවා කියලා කිව්වොත් හොඳයි. මොකද අපි මේ දැන් අපේ තමන්ගේ ලස්සන ගැන කිව්වොත් මොකද සම තමයි මේ අපේ ඉන්ද්‍රියන් වලින් තියෙන විශාලතම ඉන්ද්‍රිය. හදිසියෙවත් මේ සමෙන් ඔබට හිතන්නවත් බැරි පැල්ලමක් ඇති වුණොත් එහෙම නැත්නම් ශල්‍ය කර්මයකට භාජනය වෙලා අපිට මේ ජීවිත කාලෙම නොයන පැල්ලමක් ඇති වුණොත් අපි මේ පැල්ලම් ගැන කොයිතරම් දුකින් සිටිනවද කියලා කියන්න මම හිතන්නේ ඒ දේවල් වලට වචන නැහැ. ඉතින් මම හිතන්නේ ඔන්න ඔය පැල්ලම් ගැන හිතන්නට ඒ වගේම මේ පැල්ලම් අපේ මුහුණෙන් අපේ සමෙන් අයින් කරන්නට වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මොකද කියනවා නම් මම හිතන්නේ මුළු ලංකාවටම අලුත්ම අත්දැකීමක්, අලුත් වාසියක් කියලා තියෙනවා මේ ලෂ් සායනය. අපි මේ ලෂ් සායනය ගැන තවත් දුරට කතා කරන්න සූදානම්කින් සිටිනවා. ඉතින් මේ ලේසර් භාවිතා කළා තමයි අපේ ඇඟේ තියෙන මේ පුංචි පැල්ලම් නොය යන්නේ නැති පැල්ලම් මේ ගැන කතා බහ කරන්නට මේ ලේසර් වලින් මේ ලේසර් සත්කාර වලින් මේ පැල්ලම් කියන දේ නැත්තටම නැති කරන්නට ඕන අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් ඒ තුලින් අපේ සුන්දරත්වය තවත් ඇති කරගන්නට හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් ගැන බොහොම පැහැදිලිව සහ තවත් ගොඩක් වැඩිදුර දැනගන්නට සහ අපි ආරාධනා කළ අපේ මැදිරියට බොහොම සුවිශේෂී දෙදෙනෙක්. ඔහු තමයි චර්ම රෝග විශේෂඥ වෛද්‍ය, ඒ වගේම ලේසර් පිළිබඳ විශේෂඥ වෛද්‍ය සහ ෆෙමිනා මිස් ඉන්දියා තරගයේ තරංකාරයන්ට සම පිළිබඳ නිරන්තරයෙන්ම උපදෙස් දෙන සම පිළිබඳ විශේෂඥ, වෝග් සංග්‍රහයේ සිටින සම පිළිබඳ විශේෂඥ සම්මානයෙන් පිදුම් ලැබූ විශේෂයෙන්ම බොහොම සුවිශේෂී වෛද්‍යවරයෙක් තමයි ඔහු. ඉන්දියාවෙන් තමයි අපිත් එක්ක එකතු වෙලා තියෙන්නේ. අභිජිත් දේසායි මහත්මයා ආයුබෝවන්. නමස්තේ. එක්කම අපිත් එක්ක ඉන්නවා චර්ම රෝග විශේෂඥ යුද හමුදා රෝහලේ කොළඹ වෛද්‍ය නිශාන්ත පතිරණ මහත්මයා. ආයුබෝවන් සුබෝදෑසනක් ඔබට. ඉතින් මම කලින්ම කිව්වා මේ අපේ ලස්සන ගැන කතා කරමු. පැල්ලම් කියන දේ නම් ඇත්තටම ලොකු වදයක් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා මම කැමති දැනගන්නට දැන් මේ මුළු ලංකා වාසීන්ටම මේ ලේසර් සත්කාර පිළිබඳව අලුත් අත්දැකීමක් වෙලා තියෙනවා. අලුත් දෙයක් පිළිබඳව so I just want to know about a little bit introduction about lasers, because as a Sri Lankans we didn't get this is a very fresh experience for us. We didn't know any laser treatments, and we can't get a chance to have a laser treatment. So how would it be? I mean, can we give a little bit experience and introduction about these laser treatments? Sure. Laser basically is actually a short form of light amplification by stimulated emission of radiation. So basically it's a beam of light which is used to treat various skin problems. Now laser has been very effective from the late 1990s, and over the last 14-15 years it has really advanced in treating a lot of skin conditions in patients all across the world. I'm sure the introduction of lasers in Sri Lanka also will help in terms of making the beautiful Sri Lankan people even more beautiful, okay, with the help of laser. Sure, right. Secondly, it's completely non-surgical, so there is no problem. It's safe to use laser treatments. We have been doing that a lot in India, in Mumbai. And I'm sure it will also be very effective and the most sought after treatment in Sri Lanka as well. The laser කියලා කියන්නේ light amplification by stimulated energy rays කියන එක තමයි කෙටියෙන් laser කියලා අපි හඳුන්වන්නේ. මේ laser ප්‍රතිකාර 1960 ගණන් වල ඉඳලා තිබුණාට 1990 දශකයේ අගභාගයේ ඉඳලා තමයි මේ චර්ම රෝග වලට ප්‍රතිකාර කරන්න ලේසර්ස් ඉදිරියට ආවේ. එතකොට පහුගිය අවුරුදු 15ක කාල සීමාව ඇතුළත මේ ලේසර්ස් වල තාක්ෂණය ඉතාමත් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ගොඩාක් දේවල් ප්‍රතිකාර කරන්න හැමේ තියෙන තත්ත්වයන් වලට. එතකොට
ඒක ශල්‍ය ප්‍රතිකාරයක් නෙවෙයි. ඒක අර ශක්තිය දීලා ශක්තිය නිදහස් කරලා ඒ අදාළ ස්ථානයේ කරන ප්‍රතිකාරයක්. ඒක නිසා මේ අර ශල්‍ය කර්මවලදී අපිට ඇතිවන සංකූලතා ඒ වගේ දේවල් කිසි දෙයක් මේකෙදි සිද්ධ වෙන්නේ නැහැ. දැන් ඉන්දියාව වගේ රටක ලේස ප්‍රතිකාර කියන එක හැමතැනම වගේ තියෙනවා. ලංකාවේ හැබැයි ලේස ප්‍රතිකාර තිබුණාට අඩුයි. ඒක නිසා මේ වගේ ලේස ප්‍රතිකාර ලංකාවට අඳුන්වා දීමෙන් ලංකාවේ ඉන්න ලස්සන ගෑනු ළමයින්ට තවදුරටත් ලස්සන වෙන්න පුළුවන් කියන එකයි අභිජිත් දේසායි මහත්මයා කිව්වේ. ඔව් ඒත් එක්කම මට කතා කරන්න කැමති අපේ වෛද්‍ය නිශාන්ත පතිරණ මහත්මයාත් එක්ක මේ දැන් මේ වගේ සත්කාරකෙ මොන වගේ සේවාවක් අපිට ලැබෙන සේවාව ගැන කතා කරමු. සේවාවක් විදිහට ගත්තොත් එහෙම ලේස ප්‍රතිකාර දැන් ලංකාවේ නැත්තම් ඒගොල්ලන්ට වෙන රටකට ගිහිල්ලා ලබා ගන්න සිද්ධ වෙනවා. ඒකට ප්‍රතිකාර අවශ්‍ය වෙනවා. ඉතින් අර සමහර වෙලාවට ඖෂධ ප්‍රතිකාර වලින් සහ ඉන්ජෙක්ෂන්ස් ඒ කියන නික්ෂේපන වලින් කරගන්න බැරි දේවල් ලේසර්ස් වලින් කරන්න පුළුවන්. එතකොට ඒක ගිහිල්ලා වෙන කොහෙට හරි ගිහිල්ලා ලබා ගන්නවට වඩා ලංකාවෙම තියෙන එක කාටත් පහසුවක් ලේසියෙන් පහසුවෙන් අඩු මුදලක් වියදම් කරලා ලබා ගන්න පුළුවන්. එතකොට ලේසර්ස් වලින් ප්‍රතිකාර කරන්න පුළුවන් ගොඩක් සමේ තියෙන තත්ත්වයන් තියෙනවා. ඒ නිසා කාටත් පහසු වෙන විදිහට මේ ගිහිල්ලා කරගන්න පුළුවන් තැනක් තමයි මේ සේවාව ලබා දෙන්න මේ වෙලාවේ. Yes, Dr. As we live in an Asian country, we know all the girls we have to face for various skin problems. So, what kind of skin problems that we can be treated by laser? Okay, I think laser can treat many skin problems, but the most important, as we can say, laser has been extremely useful in treating unwanted hair. So I think and the scars also. The scars, the acne scars, unwanted hair, pigmentation, okay, skin tightening, skin rejuvenation, even treating acne, which is pimples. So laser can treat a host of conditions, which is very easy to treat. It doesn't have any downtime. When I say it doesn't have any downtime means you can go for a treatment and immediately resume your work. You don't have to be indoors to take care of your skin later on, so there is no problem. So you can treat that. Laser has been a big revolution, I would say, in treating, as I mentioned, the unwanted hair. So earlier people used to only go for waxing and threading, but with laser you have a permanent reduction of hair. So it's been a great boon for the women all across the globe. And here also I think in Sri Lanka, which is exactly the skin type and everything is very similar to India. In fact, it's almost similar. So laser can be used the same way as it has been used in India, in an absolutely safest way for the people of Sri Lanka for all these skin related conditions. ලේසර්ස් ගැන හැම රෝග තත්ත්ව කීපයකටම සාර්ථකව භාවිතා කරලා තිනවා, සාර්ථකව භාවිතා කරමින් පවතිනවා. විශේෂයෙන්ම අනවශ්‍ය රෝම ඉවත් කිරීම, ඊට පස්සේ එන පිග්මෙන්ටරි ලීෂන් සමහර ඒවා තියෙනවා. දැන් අර උපන් ලප, ඊට පස්සේ පසු කාලයකදී ඇතිවෙන තද පාට පැල්ලම් හැමේ මතුවෙන, ඊට අමතරව සමහර කැලලි මකා ගන්න, කැලලි වල පෙනීම කියන්නේ එළියට පේන ප්‍රමාණය අඩු කරගන්න, ඒ වගේ දේවල් වලට මේ ලේසර්ස් ප්‍රතිකාර මගින් විප්ලවීය වෙනසක් ඇති කරලා තියෙනවා. එතකොට ඒක ලේසර් ප්‍රතිකාරවල තියෙන ගොඩක්ම වාසිය තමයි ඒක කරලා මේ gedara නවතින්න ඕනේ නැහැ, විවේක ගන්න ඕනේ නැහැ. ඒ ගමන්ම තමන්ගේ සුපුරුදු රාජකාරි එදාම පටන් ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ සමයි ඉන්දියාවේ සමයි ලොකු වෙනසක් නැහැ. ගොඩක් වෙලාට ඒක සමාන තත්ත්වයක තියෙන්නේ. ඒක නිසා ඉන්දියාවේ කරන ප්‍රතිකාර සියල්ලම ලංකාවේ හැමෙත් කරන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව.
ඔව් මම හිතන්නේ මේ වෙනකොට අපි හැමෝම විවිධ වූ සත්කාර අපේ සමට එකතු කරගන්නවා. ඒත් එක්ක මම හිතන්නේ මේ ලේසර් සත්කාරය කියන දේට තවත් බිය වෙන්නට දෙයක් නැහැ. මම හිතන්නේ බොහොම හොඳ විදිහට ඒක විශේෂයෙන්ම මම හිතන්නේ ප්‍රමිතියකින් යුතු ලේසර් පාවිච්චි කරනවා සහ හිතන්නට බැරි විදිහේ තමන්ගේ යම්කිසි හෝ ලප කැලලක් තිබෙනවා නම් ඒක නොපෙනෙන්න තරම් මේ වගේ සත්කාරයක් කරමින් ඒ ලප කැලල් ඉවත් කිරීමක් සිදු කරනවා. ඉතින් අපි විශේෂයෙන්ම කිව්වොත් මේ සයිඩ් ඉෆෙක්ට්ස් ගැන කතා කරොත් අපි පසු විපාක ගැන කතා කරන්න සූදානම් වෙනවා වෛද්‍යතුමන් එක්ක. Normally in our ladies, Sri Lankan ladies, very concerned about their beauty and very concerned about this new experience, new treatments. So, are there any side effects from these laser treatments? As you rightly said, I think all women are concerned about their beauty. Yes, of it's course. not only Sri Lankan, yes, it's definitely they should be concerned about their beauty. But I would like to state that, and since I have been using lasers for almost now 14 odd years. Excuse me, doctor. Sure. මුලින්ම අපි මේ වෙලාව බලලා ඉමු. The Munchie Super Cream Cracker. Super kiyanne nikan නෙවෙයි. You can continue. Yeah, as I was saying that I have been using lasers for almost 14 years. And laser is, I can understand it is slightly new for the Sri Lankan people because it's a new experience, so they want to know a lot whether it will cause any problems or side effects. But let me assure all Sri Lankan people here that lasers have been used safely over the last 20 years worldwide. In India, I have been using lasers for last 14 years. It is absolutely safe provided it is done by a good experienced doctor. Okay, so I would urge that yes, it is absolutely safe for them to go and get laser treatments done from trained doctors, from doctors who are used to using lasers. It's absolutely safe. There is no major side effects. There can be smaller side effects like the redness or slight swelling, but which are very, very minimal and they subside within an hour or so. See, the whole beauty of lasers that it is a non-invasive. That means what? It doesn't cause any disruption of the skin. It doesn't cause any eruption of the skin. So lasers are safe for skin types, even if it is lighter or darker skin types. No need to worry whether they will cause any problems. They are absolutely safe. Minimal side effects in terms of slight redness or slight swelling, but they are easily controlled on the same day. And that is also, it may not happen. It is not that every patient will face redness or swelling. It is not like that. If it is not done properly by doctors, which can happen anywhere in the world, then it can cause a little bit of redness and swelling. But prima facie, all the lasers are absolutely safe. They are designed to be non-invasive. See, why were lasers invented? Because people didn't want surgeries which caused a lot of post-surgical problems. So laser was invented to treat people without surgery. So that's why they are safer. Okay. And I must say that this is not a surgery and a very painless treatment. Correct. Absolutely right. It is not a surgery. When I say non-invasive, it means non-surgical. Yes. And painless, yes. Of course, pain is a threshold which differs from person to person, but I can say it is fairly painless or absolutely minimal pain which anybody can bear it. So not a problem. වෛද්‍යතුමනි පරිවර්තනය කරොත් ලේසර්ස් එතුමා ඇත්තටම පාවිච්චි කරමින් තිබෙනවා අවුරුදු 10ක 15ක කාල සීමාවක් තුල. එතකොට ඒ ලේසර්ස් පාවිච්චි කිරීමේදී ඇතිවන සයිඩ් ඉෆෙක්ට්ස් ඇත්තටම හරිම අඩුයි. සයිඩ් ඉෆෙක්ට්ස් කියලා කියන්නේ අතුරු ආබාධයක් විදිහට ඇති වෙනවා නම් ඇති වෙන්නේ ඒ ලේසර් කරපු ස්ථානයේ ඇතිවෙන යම්කිසි රතු වීමක් හෝ ඉදිමීමක් විතරයි මුල් අවස්ථාවේ ඇති වෙන්නේ. ඒකත් පැය 24ක් වගේ කාලයක් ඇතුළත නැති වෙලා යනවා. ලේසර් කියන්නේ ඉන්වේසිව් ප්‍රතිකාරයක් නෙවෙයි. ඉන්වේසිව් කියලා කියන්නේ අපි හැම ඇතුළට ගිහිල්ලා කරන ප්‍රතිකාරයක් නෙවෙයි. එතකොට ඒක හැම මත පිටින් කරන ප්‍රතිකාරයක්. ඒක නිසා හැමත කිසිම හානියක් සිදුවන්නේ නැහැ මේ ලේසර් ප්‍රතිකාරය තුලින්. ඊට අමතරව එක එක්කෙනාගේ දරාගැනීමේ හැකියාව තුළ යම්කිසි
වේදනාවක් තියෙන්න පුළුවන්. ඒකත් ඊටමත් අඩු 100% දෙනාටම වගේ දරාගත හැකි යන්තමින් දැනෙන වේදනාවක් පමණයි දැනීම නැතිවන්නේ. අනිත් අතින් ගත්තාම මේ තියෙන අලුත් ලේසර්ස් වර්ග සියල්ලම ඊටමත් ආරක්ෂාකාරී ඕන කෙනෙකුට බය නැතුව ලේසර් ප්‍රතිකාර වලට යොමු වෙන්න පුළුවන්. තමන්ගේ විශේෂ මොකක් හරි ප්‍රශ්නයක් නැත්තම්. One point I'd like to add is that the lasers which are used for skin are the non-ablative. That means they are not the lasers which are used for other conditions like the eye or surgery. These are non-ablative lasers which are specially used for skin conditions. So they are safer and they don't cause any major side effects. That's important. ඒ කියන්නේ ලේසර්ස් පාවිච්චි කරන්නේ මේ චර්ම වලට ප්‍රතිකාර කරන්න පමණක් නෙවෙයි. අනිත් ඒවටත් ලේසර් පාවිච්චි කරනවා. අනිත් වෛද්‍ය විද්‍යාත්මක අනිත් ක්ෂේත්‍රවලත් ලේසර්ස් පාවිච්චි කරනවා. ලංකාවේ පාවිච්චි කරමින් පවතිනවා. එතකොට ඒ වගේ අර ඇබ්ලේටිව් කියන එක කියන්නේ හැමේ සමහර වෙලාවට සමහර ලේසර්ස් තියෙනවා. හැම ඉන්සිෂන් එකක් දාන්න. ඒ කියන්නේ හැමේ ශල්‍ය කර්ම වලදී ඕපන් කරන්න පුළුවන් විදියට කපන්න පුළුවන් ලේසර්ස් තියෙනවා. ඒ වගේ ඒවා නෙමෙයි මේ හැමේ ප්‍රතිකාර වලට අපි යොදාගන්නේ ඒ නන් ඇබ්ලේටිව් ලේසර්ස් කියන ඒවා. එකෙන් හැමත ඩැමේජ් එකක් වෙන්නේ නැහැ කියන එකයි තමයි ප්‍රශ්නේ. සහ ශරීරයට හිතකර ලේසර්. Absolutely right. Yes. So you can speak Sinhala? No, but I think from what you are nicely explaining, I can understand what you can understand. Very good. So, doctor, basically, if we get a facial treatment, so we have to take care of it because of to get a best result. So when if somebody have a laser treatment, so do we have to take care of it? Can we talk about pre-care and after-care? Yes. A good doctor will always tell you the pre-care and the post-care. In pre-care, it is extremely important for the doctor to first assess the condition. What do you want to do? And post-care, the doctor will always tell you post-laser what you should do and what you should not do. Of course, it's not a major thing. In pre-care, because these lasers are so well advanced that it doesn't require a lot of pre-care. Okay? But post-care wise, yes, it's very important that you use a good sunscreen and protect yourself from the sun rays. That's the most important post-care in terms of laser treatment. The pre-care, yes, when the patient is seen by the doctor and the patient wants to get facial treatments done, the doctor will see, okay, is the patient allergic to anything? The regular pre-care which is used for most procedures, the same pre-care is followed for lasers. So I would not say that, oh, you need to be really taking a lot of precautions for laser. No. The beauty of laser is that you can come to the doctor's clinic, tell your problem, the doctor will explain to you how the laser will act, and the most important thing after laser, as I mentioned earlier, is sun protection. That's the most important thing in terms of taking care after the lasers. වෛද්‍යවරයා හම්බ වුණාට පස්සේ මොන වගේ ලේසර් ප්‍රතිකාරයක්ද කරන්නේ කියන එක සාමාන්‍යයෙන් එන රෝගියාට හෝ එන අවශ්‍ය පුද්ගලයාට පැහැදිලි කරලා කියනවා. එතෙන්දී හරි නියමාකාරයෙන් නියමිත ලේසර් ප්‍රතිකාරය තෝරාගත්තට පස්සේ විශේෂයෙන්ම ප්‍රීකියා කියලා ඒ කියන්නේ ලේසර් ප්‍රතිකාර කරන්න ප්‍රථම විශේෂයෙන් කළ යුතු දෙයක් නැහැ. ලේසර් ප්‍රතිකාර කරාට පස්සේ තමයි විශේෂයෙන්ම පාරජම්බුල කිරණ වලින් ආරක්ෂා වෙන්න ඊටමත් හොඳ සන්ස්ක්‍රීන් එකක් නැත්නම් මේ ඒ කියන්නේ ප්‍රතිකාර කරාට පස්සේ අර ඉරේලියෙන් ආරක්ෂා වෙන්න හොඳට භාවිතා කරන හොඳින් ආරක්ෂා වෙන සන්ස්ක්‍රීන් එකක් භාවිතා කරන්න ඕන. ඒක තමයි ප්‍රධාන වශයෙන්ම කළ යුත්තේ. අපිට ඉස්සෙල්ලා මතකුණා එතුමා කියපු එකක් කියන්න මේ ලේසර්ස් භාවිතා කළ යුත්තේ හොඳට ඒ පිළිබඳ පරපුරුද්දක් ඇති වෛද්‍යවරුන්ට පමණයි. එතකොට තමයි මේකෙන් අපිට බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය
ඉතා හොඳින් ලබා ගන්න පුළුවන්. ඔව් ඒත් එක්කම ඔබටත් මම හිතන්නේ මේ පිළිබඳව ඔබ කැමැත්තක් දක්වනවා නම් මේ විශේෂයෙන්ම මේ ලේසර් ප්‍රතිකාර පිළිබඳව මොකද මේ ලේසර් ප්‍රතිකාර වලින් ඔබේ සුන්දරත්වය තව තවත් වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඒක නිසාම ඔබට ඔබ වෙනුම් දුරකථන අංක වෙන් කරලා තියෙනවා. මම කියන්නම් 0112 88 99 22 0112 88 99 22 ඒ වගේම look amazing පුද්ගලික සමාගම නම්බර 1104 පන්නිපිටිය පාර බත්තර මුල්ල. නැවතත් කියනවා look amazing පුද්ගලික සමාගම නම්බර 1104 පන්නිපිටිය පාර බත්තර මුල්ල කියන ලිපිනෙත් ඔබට ලියන්නට හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් මේ වෙනකොට අපේ වේලාව නම් අවසන් වෙලා තියෙනවා. ඉතින් මෙහෙවින්ම ස්තුතිවන්ත වෙන අද දවසේදී අපිත් එක්ක එකතු වුණු චර්ම රෝග විශේෂඥ වෛද්‍ය අභිජිත් දේසායි මහත්මයා. ආයුබෝවන්. Thank you very much. Thank you very much. ඒ වගේම යුද හමුදා රෝහලේ චර්ම රෝග විශේෂඥ වෛද්‍ය නිශාන්ත පතිරණ මහත්මයාටත් මෙහෙම ස්තුතිවන්ත වෙන ආයුබෝවන් ඔබ සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔව් එකතුලා ඉන්න ලස්සන සිකුරාදාවත් එක්ක පුංචි විරාමයක් ගන්න. ඒත් එක්කම තවත් බොහොම සුවිශේෂී විශේෂාංගයක් අරගෙන අපි ඔබේ නිවහනට ගොඩ දෙන්නට සූදානම්.